මේ පිරමීඩ සම්බන්ධයෙන් මම ඉදිරිපත් කරන දෙවැනි වීඩියෝ. මීට මාස කිහිපයකට කලින් මම මුල්ම වීඩියෝ කරා සැබෑ පිරමීඩ නිර්මාණකරුවන්ගේ අභිරහස කියන මාතෘකාව යටතේ. ඔයාලා ඒක බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම බලන්න. විශාල විස්තර ප්‍රමාණයක් තියෙනවා ඒකෙත්. පිරමීඩ සම්බන්ධයෙන් දීර්ඝ කාලයක් තිස්සේ සිදු කරපු පරීක්ෂණ වලින් මේ වෙන විට තවත් රහස් ගණනාවක් හෙළි වෙලා තියෙනවා. විශේෂයෙන්ම නිකෝලා ටෙස්ලා පරීක්ෂණ හා පිරමීඩ තුලින් හඳුනා ගන්න පුළුවන් ගණිතමය පණවිඩ සම්බන්ධය. ටෙස්ලා හා පිරමීඩ අතර සම්බන්ධය සමාවිත ඔයාලා අහලා ඇති. හැබැයි පිරමීඩ තුල පුදුමාකාර විදිහට ලබා දෙන ගණිතමය පණවිඩ පිළිබඳ අහලා නැතුව ඇති. මීට කලින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න ඒ සියල්ලම ඔබට දැනගන්න ලැබෙයි. 1905 අප්‍රේල් 18 වෙනිදා නිකෝලා ටෙස්ලා විසින් ඉදිරිපත් කරන පරීක්ෂණ වාර්තාවක් නිව්යෝර්ක් පර්ටන් කාර්යාලයට Art of Transmitting Electrical Energy Through the Natural Medium කියන මාතෘකාව යටතේ. මෙතන හරි වැදගත්. මොකද ටෙස්ලා සඳහන් කරන්නේ ස්වාභාවික තත්ත්වයන් යටතේ මිසක් කෘත්‍රිම තත්ත්වයක් යටතේ නෙවෙයි. ඒක තමයි natural medium කියලා තියෙන්නේ. මේ වාර්තාවේදී ටෙස්ලා යෝජනා කරනවා විශාල ප්‍රමාණයේ ජෙනරේටර් හා ඉලෙක්ට්‍රිකල් කුණු ලෝකේ පුරා නිර්මාණය කිරීම තුළින් විදුලිය රැහැන්නු මැතිව සරලවම කියනවා වයර්ලස් ආකාරයෙන් ගෙන යාමේ හැකියාව ගැන. ඒ වගේම ටෙස්ලා විසින් තවදුරටත් යෝජනා කරනවා මෙවැනි ආකාරයේ කුළුණු භාවිතා කිරීමෙන් පෘථිවියේ අයොන්ස්ෆියර් තුල තියෙන ඉලෙක්ට්‍රික් පාටිකල් එනර්ජි ලබා ගැනීම තුළින් ෆ්‍රී එනර්ජි නිර්මාණය කිරීමේ හැකියාව පිළිබඳව. ටෙස්ලාට අනුව පෘථිවිය කියන්නේ චුම්බක ශේෂ දෙකක් වටා කරකැවෙන අතිවිශාල ඉලෙක්ට්‍රික් ජෙනරේටරයක්. මෙන්න මේ අදහසම තමයි 1939 දී ඇමරිකානු නාවික හමුදාවේ රිසර්ච් ලැබොරටෝරිය ආයතනයේ ඩොක්ටර් ගූන් විසින් වෙනත් විදිහකින් කියන පෘථිවිය ඇම්පියර් ලක්ෂ 2ක් නිර්මාණය කරන විශාල ඩයිනමෝවක් කියලා. ඒ කියන්නේ උතුරු හා දකුණු චුම්බක ද්‍රවයන් භාවිතය. මේ පෘථිවියේ කරකැවීම මගින් නිපදවෙන අසීමිත විදුලිය අයොන්ස්ෆියර් තුල එකතු වෙලා තියෙනවා වගේම ඉතා පහසුවෙන් ලබා ගන්න පුළුවන් නිවැරදිම හැඩය හා උපකරණ භාවිතා කිරීම තුලින් මේ සම්බන්ධව පරීක්ෂණ කරන්න තමයි ටෙස්ලා විසින් ඇමරිකාවේ කොලොරාඩෝ ප්‍රාන්තයේ කොලොරාඩෝ ස්ප්‍රින්ග් හිය ටෙස්ලා ඉලෙක්ට්‍රෝමැග්නටික් ටවර් එක නිර්මාණය කරන්නේ. මේ භාවිතයෙන් තමයි ටෙස්ලා ෆ්‍රී එනර්ජි සම්බන්ධව පරීක්ෂණ කරා කියලා කියන්නේ. ඒ වගේම යම් කිසි හේතුවක් නිසා ටෙස්ලා ගීසාහි පිරමීඩ සම්බන්ධයෙන් උනන්දුවක් දක්වලා තියෙනවා. හේතුව තාමත් අපැහැදිලි. නමුත් ටෙස්ලා නිර්මාණය කරපු ටවර් එකත් ගීසාහි පිරමීඩ පිහිටලා තියෙන පෘථිවියාංශක 30 ලයින් එකටම ආසන්නයි. ටෙස්ලාගේ අභ්‍යාසය සමග මේ පරීක්ෂණ වාර්තා හා උපකරණත් අතුරුදහන් වෙනවා. ඒ වගේම ඔහු වරප්‍රකාශ කරනවා අංක 369 හි සම්බන්ධය හා තේරුම හඳුනාගත්තොත් විශ්වයේ ශක්තිය හැසිරීම පිළිබඳව හඳුනාගත හැකි බව. මේ අංක 369 කියන්නේ බොහෝ දුරට මේ වෙනකොට පිරමීඩ හා සම්බන්ධ වෙන්න පුළුවන් කියලා විශාල පිරිසක් මත දරනවා. හැබැයි තාමත් කවුරුත් හරියට දන්නේ නැහැ මේ අංක 3 තේරුම. හැබැයි මේ කාරණා ගත්තම අදටත් අපිට වටහාගත නොහැකි එනර්ජි සම්බන්ධ විශාල දැනුමක් හා කාරණා ගණනාවක් ටෙස්ලා හොඳින්ම දැන සිටි බවට පිළිගන්න සිද්ධ වෙනවා. දැන් ඔබට ප්‍රශ්නයක් එනවා ටෙස්ලා හා පිරමීඩ අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා. ඇතම් පිරිසක් ප්‍රකාශ කරන පිරමීඩ කියන්නේ එනර්ජි නැත්නම් ශක්තිය ග්‍රහණය කර ගැනීම සඳහා නිර්මාණය කරපු ඉදිකිරීමක් හැටියට. සමහරට හිතෙන්න පුළුවන් මේක තවත් ෆැන්ටසියක් කියලා. හැබැයි ඔබ එහෙම හිතනවා නම් ඒක සම්පූර්ණයෙන්ම වැරදි. මොකද 2018 දී විද්‍යාඥයන් කිහිප දෙනෙකුගෙන් සමන්විත රිසර්ච් ගෲප් එකක් සුවිශේෂී පරීක්ෂණයක් සිදු කරනවා රේඩියෝ තරංග විශාල පිරමීඩයේ ඉලෙක්ට්‍රෝමැග්නටික් වලට ප්‍රතිචාර දක්වන ආකාරය සම්බන්ධව. මේ පරීක්ෂණ අනුව සොයා ගන්නවා ඉලෙක්ට්‍රෝමැග්නටික් ශක්තිය පිරමීඩ තුල ඇති කුඩා චේම්බර්ස් තුල හා පිරමීඩයේ යටින් ඇති අන්ෆිනිෂ් චේම්බර් තුලින් ස්ථාවරව තබා ගන්නා බව. මේ විතරක් නෙවෙයි පිරමීඩයේ ඇතුළත කොටසින් ඉලෙක්ට්‍රෝමැග්නටික් ඩිස්ට්‍රිබියුෂන් එහෙම නැත්නම් නිර්මාණය කිරීමක් පවා මේ පරීක්ෂණ කණ්ඩායම නිරීක්ෂණය කරලා තියෙනවා. මේ මොකක්ද කියන්නේ කියලා ඔබට වැටහෙන්නේ නැතුව ඇති. හැබැයි මේක ඊටාම වැදගත් පරීක්ෂණයක්. හේතුව ගීසා පිරමීඩයට පුළුවන්කමක් තියෙනවා නම් ඉලෙක්ට්‍රෝමැග්නටික් ශක්තිය ස්ථාවර තබා ගැනීමට හෝ පිරමීඩය තුලින් ශක්තිය නිපදවන්න මේක සුළු කතාවක් නෙවෙයි. ඒ වගේම අපිට කියලා තියෙන පිරමීඩ ඉතිහාස සම්බන්ධවෙනුත් විශාල ගැටලුවක් මතුවෙන මේ පිරමීඩයේ සැබෑ නිර්මාණයේ හේතුව මොකක්ද කියන එක ගැන හිතුවා. මෙවැනි පරීක්ෂණ තුලින් හෙළිවෙන කරුණුත් එක්ක ගත්තම මේ පිරමීඩ නිර්මාණය කරලා තියෙන්නේ සොහොන් ගෙවල් වශයෙන් නොවන බව නම් අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. ඊට එහා ගිය විශේෂ හේතුවක් අපේ මිනිස් ඉතිහාසයේ සංගුණ පරිච්ඡේදයක් තියෙන බවත් අමුතුවෙන් කියන්න අවශ්‍යතාවයක් නැහැ. මෙහෙම කියන්න තියෙන මේ හේතු විතරක් නෙවෙයි. මම කලින් වීඩියෝ එකේදීත් කිව්වා පිරමීඩ තුල ඇති චේම්බර්ස් එක්ක සමාන කරනකොට අනෙක් විශාල කොටස් සම්පූර්ණයෙන්ම වාගේ විශාල ගල් වලින් වැහිලා තියෙනවා. සරලම තේරුම පිරමීඩයේ 90ක පමණ ප්‍රමාණයක් කිසිදු ආකාරයකින් භාවිතා කරනු හැකි ස්ථාන. ඒක නිසා පරාව කූෆිගේ මමිය තැන්පත් කරන්න මෙවැනි අතිවිශාල නිර්මාණයක් කරා කියලා අදහස පැහැදිලි නෑ වගේම තමයි තාර්කිකත් නෑ. මේ සම්බන්ධව තාමත් පුරාවිද්‍යාඥයන් දෙපැත්තට බෙදලා තර්ක කරගන්නවා. 2017 දී මේ වෙනකන් කිසිවෙකුට සොයාගත නොහැකිව තිබූ කිසිම ආකාරයකින් ළඟා විය නොහැකි හිස් ස්ථාන දෙකක් එහෙම නැත්නම් empty void දෙකක් පිරමීඩ තුලින් සොයා ගන්නවා ස්කෑන් පිරමීඩ් කියන පරීක්ෂණ කණ්ඩායම විසින්.
මීටර් 30ක් පමණ විශාල වොයිඩ් එක පිරමීඩයේ ග්‍රෑන්ඩ් ගැලරි එකට හෙළියුම් වගේම කුඩා වොයිඩ් එක සොයා ගන්න උතුරු දුරට ආසන්නයි. මේ සොයා ගැනීම ඊජිප්තු පුරාවිද්‍යාඥයන් විශාල ගැටලුවකට ඇදලා දාන සමත් වුණු දෙයක්. ඔවුන් පුනපුනා කියන්නේ මේක පිරමීඩ නිර්මාණකරුවන් අතින් සිදුවෙච්ච වැරද්දක් වෙන්න පුළුවන් බව. හැබැයි ඒක යම් කිසි දෙයක් සංගවන්න දරන උත්සාහයක් බව පේන්නේ පිරමීඩ බොහෝ ආකාරවලින් අති විශිෂ්ටයි. කලින් වීඩියෝ එකේදීත් මම මේ පිළිබඳව පැහැදිලිව පෙන්නුවා. ඒ වගේම අති විශාල නිර්මාණයක් මෙවැනි නිර්මාණයක් කරන තරම් තාක්ෂණයක් දැනුමක් තිබ්බ පිරිසකට පිරමීඩයේ හිස් අවකාශයක් වහගන්න බැරුණා කියද්දී තරම ප්‍රශ්නයක් මතුවෙනවා. සමහරවිට මේ රහස් චේම්බර් එකක් වෙන්නත් පුළුවන්. කිසිවෙකුටත් ඇතුළු වෙනවා කිය ආකාරයෙන් පිටතින් සීල් කරලා තියෙන. සමහර නිර්මාණකරුවන්ට අවශ්‍ය වෙන්නේ ඇති කිසිවෙකුටත් ලබාගත නොහැකි වන ආකාරයට යම් කිසි දෙයක් සංගවන්න. මොකද Book of Enoch විස්තරවල සඳහන් වෙනවා Fallen Angel එහෙම නැත්නම් සුමේරියන් වරුන්ට අනුව අනුනාකි වරුන් විසින් ලබා දුන් දැනුම සම්බන්ධ පොත් ඉදිරි පරම්පරාවට ආරක්ෂා කිරීම පිණිස පිරමීඩ තුල සංගවුවා කියලා. තවත් කාරණයක් ගත්තොත් පිරමීඩ තුල ඇත්තටම විශාල දෙයක් නෑ. කිං චේම්බර් එක, ග්‍රෑන්ඩ් ගැලරි එක, ක්වීන් චේම්බර් එක හා වැඩ ඉවර කරලා නැති චේම්බර් එක විතරයි පිරමීඩ තුල දකින්න තියෙන්නේ. ඒ වගේම කිසිදු මමියක්වත් පිරමීඩ තුලින් සොයාගෙන නෑ. වරදව තේරුම් ගන්න එපා. සොයා ගන්නලද සියලුම මමී තෝයාගෙන තියෙන්නේ පිරමීඩ අවට තියෙන අනෙක් කුඩා පිරමීඩ වලින් හා ටෙම්පල් වලින් මිසක් විශාල පිරමීඩ තුලින් නෙවෙයි. ඒකත් විශාල ගැටලුවක්. ඒ වගේම පිරමීඩයේ ජ්‍යාමිතික හැඩයන් අධ්‍යයනය කරාම මේ සියලුම දේවල් වලට වඩා විශාල රහස් තියෙන බව ඉතා හොඳින්ම පේනවා. විශේෂයෙන්ම ගණිතය සම්බන්ධව මුලින්ම වටහා ගන්න ඕනේ දේ තමයි ගණිතය කියන්නේ විශ්ව භාෂාවක්. ඔබ විශ්වයේ කොතනට ගියත් එක එකතු කිරීම දෙක කියන්නේ 3 එක වෙනස් වෙන්නේ නැහැ. මතක තියාගන්න ගණිතය අපි සොයාගත්ත මිසක් නිර්මාණය කරේ නැති බව. මම කලින් කිව්වා ගීසාහි පිරමීඩ පිහිටලා තියෙන ලැටිටියුඩ් 30 රේඛාවත් එක්ක. මේ තෝරා ගැනීම බොහෝ වෙලාවට ජ්‍යොතිෂය හා සම්බන්ධ වෙන්න පුළුවන් හේතුව තමයි පෘථිවි වායුගෝලයේ තියෙන ලෙන්ස් ඉෆෙක්ට් එක. මොකද වායුගෝලයේ විසින් ආලෝකය වර්ධනය කරන හින්දා. ජ්‍යොතිෂය ගැන දන්න අය ඉන්නවනේ මේක අහලා ඇති. මේ සුළු ගැටලුව නිවර්ධනය කරගන්න පුළුවන් ජ්‍යොතිෂයට අනුව මේ අංශක 30 රේඛාව ආසන්න ප්‍රදේශ තෝරාගත්තොත්. පේන විදිහට ඒක තමයි වෙලා තියෙන්නේ. අනෙක් අතට මේ ලැටිටියුඩ් 30 රේඛාව තෝරා ගැනීම අහඹුවක් කියන්න බැරි හේතුව තමයි මෙතන ඉඳලා උත්තර ධ්‍රවයට හා සමයකයට දුර එක සමානයි. මිනිසා අපිට බැහැර කරන්න බෑ මේ දැවැන්ත නිර්මාණය තුළ යම්කිසි සැඟවුණු අරමුණු තිබුණේ නෑ කියන කතාව. ඒ වගේම කලින් වීඩියෝ එකේ මම සඳහන් කරා වගේ මේ පිරමීඩ පෘථිවියේ සත්‍ය උතුරට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ දිශාවට යොමු කිරීමේදී තා සුළු වැරදීමක් වෙලා තියෙනවා. හරියටම අංශක එකක තරම්. ඒක විශාල ගැටලුවක් නෙවෙයි. මොකද පිරමීඩය අඩි 482ක් තරම් උසයි. අක්කර 13ක් පුරා විහිදෙනවා. බර විතරක් අනුමාන කරන ආකාරයට ටොන් මිලියන 6ක් සහ මිලියන 2.5ක තනි ගල් කුට්ටු වලින් සමන්විත අති විශාල නිර්මාණයක්. මෙවැනි නිර්මාණයක් අංශකයක් තරම් ඉතා සුළු වැරදීමක් වීම ඇත්තටම ගැටලුවක් නෙවෙයි. අනික අමතක කරන්න එපා සත්ත්ව උතුර කියන්නේ චුම්බක උතුර නෙවෙයි. ඊටත් අමතරව ගීසාහි පිරමීඩයේ ප්‍රමාණයන් හා අපේ පෘථිවියේ සමහර දත්ත අතරත් විශාල සම්බන්ධයක් තියෙනවා. පිරමීඩයේ පාදම කොටසේ සම්පූර්ණ පරිධිය නැත්නම් සර්කම්ෆරන්ස් එකයි පිරමීඩයේ උස අඩි 482ක් අරගෙන මේ සංඛ්‍යා ඉහළාගේකට ස්කේල් කරොත් පිරමීඩ තුලම සටහන් කරලා තියෙන ආකාරයට 1.43200 ස්කේල් එකට එනවා. මේ 43200 කියන්නේ දවසේ පැය 12කට තියෙන තප්පර ප්‍රමාණය. පිරමීඩයේ පාදමේ පිරමීඩ ආසන්න වශයෙන් කොන් 40 කොට ඇතුළුව අඩි 3043 43200න් වැඩි කරලා අපිට එන උත්තරය නැවත සැතපුම් වලට කන්වර්ට් කරොත් එනවා සැතපුම් 24903ක්. මේ සැතපුම් 24903 ඉතා ආසන්න වශයෙන් සැතපුම් 24901ක් වෙන පෘථිවියේ ඉක්වටෝරියල් සර්කම්ෆරන්ස් එකට ඉතා සමානයි. ඒ වගේම පිරමීඩයේ උස ආසන්න වශයෙන් අඩි 482 43200න් වැඩි කරලා එන උත්තරය නැවතවතාවක් සැතපුම් වලට හැරවුවොත් අපිට එනවා සැතපුම් 3949. මේ ප්‍රමාණය පෘථිවියේ පෝලාර් රේඩියස් එක වෙන සැතපුම් 3949ට සමානයි. හරියටම පෘථිවියේ පිරමීඩයේ ස්කේල් එකට කුඩා කරලා ගත්තොත් පිරමීඩයේ තියන්න පුළුවන් පෘථිවිය කියන ගෝලය ඇතුලේ නිවැරදිම. මේක කිසි ලෙසකින්වත් අහඹුවක් වෙන්න බෑ. හැබැයි ඉතිහාසඥයන්ට අනුව පිරමීඩ නිර්මාණය කරපු මීට අවුරුදු 4000කට එහා කාලය කියන්නේ පෘථිවිය තැටියක් විදිහට ඉතින් හිටපු කාලේ. ප්‍රශ්නය පිරමීඩ නිර්මාණකරුවන් කොහොමද මේ විස්තර පිළිබඳව හරියට දැනගෙන හිටියේ කියන කාරණය. විශේෂයෙන්ම පෘථිවියේ ගණනය කිරීම. කවුරුහරි කියනවනම් මේක අහඹුවක් කියලා. එහෙමනම් ඇයි මේ ගණනය කිරීම පැහැදිලිවම සමානකම් පෙන්වන්නේ? දැන් මේ සඳහන් කරලා තියෙන 1.43200 ස්කේල් එක මීට වඩා වෙනස් වුණා නම් කිසි ලෙසකින් මේ ගණනය කිරීම අපිට එන්නේ නැහැ.
ඒක නිසා මේ ස්කේල් එක දක්වලා තියෙන්නේ යම්කිසි අරමුණක් ඇතුව. අනික මේ 43200 කියන එක රැන්ඩම් අගයකුත් නෙවෙයි. ඉතින් පැහැදිලිවම පෘථිවියේ චලනය වෙනත් විදිහකින් කිව්වොත් කී මෝෂන් එක මත රඳා පවතින දෙයක්. මේ කී මෝෂන් එක හින්දා තමයි කාලෙන් කාලට පෘථිවියේ පෝලා ස්ටාර් එක වෙනස් වෙන්නේ. මේ වෙනකොට අපේ පෝලා තාරකාව තමයි පෝලාරිස් තාරකාව. තව අවුරුදු 4000ක් යද්දි මේක වෙනස් වෙනවා ගැමා කියන තාරකාවට. මේ කරකැවීම අවුරුදු 25920ක් දක්වා යනවා. වැදගත්ම දේ මේ සම්බන්ධවත් අතීත පුරාණ ශිෂ්ටාචාර විසින් ඉතා හොඳින්ම දැනගෙන ඉඳලා තියෙනවා. දැන් මේ කරුණ වර්ගන බැලුවම අතීත ශිෂ්ටාචාරයන් වලට අපි හිතන් හිටියට වඩා දැනුමත් තාක්ෂණයක් තිබ්බ බව පිළිගන්න සිද්ධ වෙනවාමයි. හැබැයි එහෙම දැනුමක් තිබ්බනම් ඒ දැනුම ශිෂ්ටාචාරයන් වෙත ලැබුණු ක්‍රමයකුත් තියෙනවනේ. මොකද එකවරම පහළ වෙන්නේ නැහැ කිසිම දැනුමක්. මේ නිසා තමයි බොහෝ ස්ථානවල කියන්නේ අපි නොදන්න බොහෝ දියුණු ශිෂ්ටාචාරයක් ඉතිහාස කාර්යාමයේ තිබිලා තියෙනවා. හැබැයි අද වෙනකොට කිසිදු සාක්ෂියක් නැතුව විනාශ වෙලා ගිහිලා තියෙන. මේ පිළිබඳව අපි තව විස්තර කතා කරමු ඉදිරි වීඩියෝ එකකදී. සමහරට මේ විනාශ වෙලා ගිය ශිෂ්ටාචාරයන් ඒක රාමායනයේ සඳහන් වෙන ශිෂ්ටාචාරය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මහාභාරතයේ සඳහන් වෙන ශිෂ්ටාචාරය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ප්ලේටෝ විසින් සඳහන් කරපු ඇට්ලැන්ටිස් නගරය වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සුමේරියන් විසින් සඳහන් කරපු අනුනාකි ශිෂ්ටාචාරය වෙන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එක නරඹපු හැමෝටම ස්තුතියි. ඔබ විශ්ව channel එකට අලුත් නම් subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එක share කරන්න, like කරන්න, ඔයාලගේ අදහස් comment කරන්න. අදට මම ගිහිල්ලා නම් හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.